යාළුවනේ, අපි තුන ශ්‍රේණියේ සිංහල පොත කියවමු. දෙවැනි පාඩම තරු කැට. ආකාශයේ නිල් තරු කැට පියාඹලා මහ පොළවට, ඒ පාලික මල් ගහ උඩ දිලිසෙනවා කදිමරුවට. මාළ පොටක් පොඩි නංගිට හදා දෙන්න පුළුවනි මට. නූල් පටක් අරන් අතට හෙමින් ගියා ගහ ගාවට. සර සර ගා එක රෑ නැත ඉගිල්ලුණා නිල් තරු කැට. කනා මැදි වියනි ආයෙත් සමා වෙලා එන්න බිමට. රත්නශ්‍රී විජේසිංහ මහතාගේ සැල්ලිහිණියෝ පොතෙන් උපුටා ගන්නා ලදී. යාළුවනේ, ආයි අපි තුන ශ්‍රේණියේ සිංහල පොතේ තුන්වෙනි පාඩමෙන් මුණ ගැසෙමු. එතකන් ඔයාලාට බුදු සරණයි, දෙව් පිහිටයි.